මං කොහොමද ඒක කරන්නේ? මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවානේ. මං කොහොමද ඒක කරන්නේ? එයා මාව වැරදිවට තේරුම් ගන්න. මං කොහොමද ඒක කරන්නේ? මට බෑ යාව රවට්ටන්න. අපි කොහොමද ওই විදියට මං කොහොමද ඒක කරන්නේ? මං කොහොමද මේ විදියට කරන්නේ? කියන අදහස එන විදිහේ ඉංග්‍රීසි අදහස් ටිකක් ප්‍රකාශ කරන්න. මං කොහොමද ඒක කරන්නේ? මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවනේ. මං කොහොමද ඒක කරන්නේ කියන අදහස දෙන්නේ how can I do it? How can I do it? How can I do it? Father is at home at the moment. How can I do it? Father is at home at the moment. Father is at the moment කියන්නේ මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවා. එක එක කොටසක්. ඊට පස්සේ මම කොහොමද ඒක කරන්නේ? How can I do it? How can I do it? Father is at home at the moment. මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවා. මම කොහොමද ඒක කරන්නේ? සමහරවිට අපි හිතමුකෝ ඔයාට කෙනෙක් කියනවා මේ ඔයාට පුළුවන් මාව හම්බෙන්න දැන්. නැත්නම් කරුණාකරලා මාව හම්බෙන්න එන්න. Please come and meet me. කරුණාකරලා ඇවිල්ලා මාව හම්බෙන්න. කියලා ඔයා කෙනෙක් ඔයාට බල කරලා කියනවා. නැත්නම් පොඩි බලපෑමක් කරනවා. Come and meet me. ඇවිල්ලා මාව හම්බෙන්න. දැන් ඔයාට ගෙදරින් එළියට යන්න බෑ. තාත්තා ගෙදර ඉන්නවා. එතකොට ඔයා කියනවා මම කොහොමද ඒක කරන්නේ? මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවනේ. How can I do it? How can I do it? මම කොහොමද ඒක කරන්නේ? How can I do it? අනේ ඒ කොටසට මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවා කියන කොටස බට් කරන්න තියෙන්නේ. How can I do it? Father is at home at the moment. At the moment මේ වෙලාවේ මේ මොහොතේ Father is at home at the moment. How can I do it? Father is at home at the moment. How can I do it? Father is at home at the moment. මම කොහොමද ඒක කරන්නේ? මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවා. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට මේ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. මම කොහොමද ඒක කරන්නේ? මට බෑ යාව රවට්ටන්න. මට බෑ යාව රවට්ටන්න. I can't cheat him. I can't cheat him. ඔහුව රවට්ටන්න බෑ. ඒතර කොහොමද මම ඒක කරන්නේ? How can I do it? How can I do it? මම කොහොමද ඒක කරන්නේ? I can't cheat him. How can I do it? I can do it. Okay? How can I do it? I can cheat him. How can I do it?
I can cheat him. කොහොමද මම ඒක කරන්නේ? මට බෑ යාව රවට්ටන්න. එතකොට කොහොමද මම ඒක කරන්නේ? මට බෑ ඇයව රවට්ටන්න. How can I do it? I can cheat her. How can I do it? I can cheat her. මම කොහොමද ඒක කරන්නේ? මට බෑ ඇයව රවට්ටන්න. මම කොහොමද ඒක කරන්නේ? මට බෑ යාව අමතක කරන්න. How can I do it? How can I do it? I can't forget him. I can't forget him. How can I do it? I can't forget him. මම කොහොමද ඒක කරන්නේ? මට බෑ යාව අමතක කරන්න. මම කොහොමද ඒක කරන්නේ? එයා මගේ හොඳම යාළුවා. මම කොහොමද ඒක කරන්නේ? එයා මගේ හොඳම යාළුවා. How can I do it? එයා මගේ හොඳම යාළුවා. He is my best friend. How can I do it? He is my best friend. දැන් ওই කොටස් දෙක අපිට ඒකට සම්බන්ධ කරලා කියන්න පුළුවන්. How can I do it? He is my best friend. How can I do it? He is my best friend. ඔහු මගේ හොඳම යාළුවා. How can I do it? He is my best friend. මම කොහොමද ඒක කරන්නේ? ඔහු මගේ හොඳම යාළුවා. මම කොහොමද ඒක කරන්නේ? එයාලා මට හොඳට සලකනවානේ. මම කොහොමද ඒක කරන්නේ? How can I do it? They treat me well. How can I do it? They treat me well. How can I do it? They treat me well. මම කොහොමද ඒක කරන්නේ? එයාලා මට හොඳින් සලකනවා. මම කොහොමද ඒක කරන්නේ? එයා මගේම සහෝදරයා. එයා මගේම සහෝදරයා. මම කොහොමද ඒක කරන්නේ? How can I do it? He is my own brother. He is my own brother. ඔහු මගේම සහෝදරයා. මම කොහොමද ඒක කරන්නේ? How can I do it? He is my own brother. ඔහු මගේම සහෝදරයා. ඔයාලා මෙහෙමත් කියන්න පුළුවන්. මම කොහොමද ඒක කරන්නේ? ඇයි මගේම සහෝදරිය? How can I do it? She is my own sister. How can I do it? She is my own sister. Okay? මම කොහොමද ඒක කරන්නේ? එයාලා අපේ යාළුවෝ. මම කොහොමද ඒක කරන්නේ? එයාලා අපේ යාළුවෝ. How can I do it? They are our friends. How can I do it? They are our friends. How can I do it? They are our friends. මම කොහොමද ඒක කරන්නේ? එයාලා අපේ යාළුවෝ. මම කොහොමද ඒක කරන්නේ? ඔහු මගේ අසල්වැසියා. How can I do it? He is my neighbor. How can I do it? He is my neighbor. How can I do it? He is my neighbor. මම කොහොමද ඒක කරන්නේ? මට බෑ ඔයාව විශ්වාස කරන්න. මට බෑ ඔයාව විශ්වාස කරන්න. ඔයාට කවුරු හරි කෙනෙක් මොන හරි දෙයක් කරන්න කියලා කියනවා. හැබැයි ඔයාට ඒ කියන පුද්ගලයා ගැන විශ්වාසයක් නැහැ. එතකොට ඔයා අහනවා මම කොහොමද ඒක කරන්නේ? මට බෑ ඔයාව විශ්වාස කරන්න. ඔයා විශ්වාස කරලා වැඩක් කරන්න මට බෑ. මම කොහොමද ඒක කරන්නේ? How can I do it? How can I do it? I can't believe you. I can't believe you. එතකොට ඔය විදිහේ how can I do it වලට තව අදහසක් සම්බන්ධ කරලා අපිට කතා කරන්නත් පුළුවන්. නැත්නම් ඔයා යම් කිසි දෙයක් කරන්න දන්නේ නැත්නම් ඔයාට කෙනකින් අහන්න පුළුවන් මම කොහොමද මේක කරන්නේ? How can I do this? එතකොට this කියලා වෙනස් කරන්න පුළුවන් අර it කියපු වචනේ. How can I do this? මම කොහොමද මේක කරන්නේ? How can I do this? How can I do this? I don't know how to do this. මම දන්නේ නැහැ මේක කරන්නේ කොහොමද කියලා. How can I do this? I don't know how to do this. මම දන්නේ නැහැ මේක කොහොමද කරන්නේ කියලා. How can I do this? කොහොමද මම මේක කරන්නේ? I don't know how to do this. Right. ඔය විතර මේ how can I do this? or how can I do it? මම කොහොමද ඒක කරන්නේ? කියන අදහසත් එක්ක තව අදහසක් සම්බන්ධ කරලාත් කතා කරා. එතකම how can I do this කියලා නිකම් අපිට කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. කොහොමද මම මේක කරන්නේ? How can I do this? Right? Okay. ඉතින් මම හිතනවා ඒ ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. So let's meet with another useful and practical video like this. So goodbye.